Welcome to E-Pal channel. E-Pal channel එකේ do not list playlist එකේ කියන zero ඒ ඔක්කොම අයින් වෙච්ච item ටික අපේ සහෝදරයෙක් සමන් ගමගේ කියන කෙනා Google Drive එකට හදලා තිනවා. මීට කලින් කෙනෙක් සහෝදරයෙකුත් කරලා තිබ්බා. ඒ සහෝදරට ආදරේ මතක් කරනවා. ඉතින් මේකත් මේ සහෝදරයා ගිහිල්ලා images ටික අරගෙන එක තැනකට අරන් තියෙනවා. ඉතින් ගොඩක් වෙලා ගිය මහන්සි වෙච්ච කටයුත්ත ඒක අගය කරන්නත් ඕනේ. ඊට අමතරව ඒ දේ එයා share කරගෙන තිබ්බා E-Pal hub group එකේ. ඉතින් ගොඩක් කට්ටිය ඉන්නවා. නැති කට්ටියට වීඩියෝ එකක් හරහා මම ඒ ලින්ක් එක ෂෙයා කරනවා දැන්. එතකොට තව කෙනෙක්ට ඒක උදව් වෙන නිසා. ඉතින් ඇත්තටම ඒක අගය කිරීමක් තමයි කරන්න ඕනේ. ඒ සහෝදරයා ඒක බෙදාගෙන තියෙන නිසා. ඉතින් යා මෙතන කමෙන්ට් එකකුත් එක්ක දාලා තියෙන E-Pal channel එකේ තියෙන do not list playlist එකේ තියෙන වීඩියෝස් වලට අදාළ images පහත link එකේ ඇති Google Drive එකේ දාලා තියෙනවා. Vero remove උසාවිනියෝ counterfeit වලින් remove වෙච්ච items වල images ටික විතරයි තියෙන්නේ. list නොකළ යුතු items ගැන idea එකක් ගන්න පුළුවන් images ටික බලලා දැනට කරලා තියෙන වීඩියෝ සියල්ලම ඇති images තියෙනවා. ඉතින් ඒක ඔක්කොම බලන්න කියලා ඊට අමතරව playlist එකත් යා මෙන්ෂන් කරලා තියෙනවා. ඒක තමයි වැදගත් වෙන්නේ. ඉතින් play link එක ඇතුළට ගියාම මෙන්න මේ වගේ තැනකට ඇවිල්ලා ඔක්කොම ටික පෙන්නනවා. ඉතින් හැම එකක්ම තියෙන ඊට අමතරව යා එක්ස්ට්‍රා දේවල් ටිකකුත් දාලා තියෙනවා. වෙන කට්ටියකින් ගත්ත images ටිකක් දාලා තියෙනවා. ඉතින් මම හිතන්නේ 500කට අධික ගාණක් තියෙනවා මෙතන. ඉතින් ගොඩක් වටිනවා. ඉතින් ඒක මට ස්තුතිය කරන්න එපා. ඒ සහෝදරයට ස්තුති කරන්න. ඒ ඔක්කොම ටික එක තැනකට අරගත්ත එක. ඉතින් බොහොම ස්තුතියි සමන් හැමෝම ගැනම හිතලා ඒ දේ කරාට ඒ දේ අගය කරනවා. ඉතින් ඕනම කෙනෙක්ට මෙතන ගිහිල්ලා ඒක රිෆර් කරලා තමන්ගේ ඒ අයිඩියා එක ගන්න පුළුවන්. ඉතින් මේක තමයි කියන්නේ awareness is key කියලා. awareness එක build up කරගන්න එක. ඉතින් බොහොම ස්තුතියි. නැවත මතක් කරන්නේ ඒකයි. thank you channel එකත් එක්ක රැඳිලා ඉන්නකොට තව දේවල් අපි share කරගන්නවා කියන්නේ මෙන්න මේකට තමයි community එක build up කරනවා කියන්නේ. right? එහෙනම් බොහොම ස්තුතියි විශ්වාස කරලා බලුවට. think wisely to don't work hard, work smart. Happy selling. Please subscribe my channel. අපේ channel එකේ E-Pal hub එකත් subscribe කරන්න. යක්ෂකයා channel එකේ යක්ෂා group එක තියෙනවා. මේ හැම එකටම එකතුලා දැනුවත් ඉදිරියට ඔබට challenge. And all the very best. Bring me to Sri Lanka. Happy selling.